මෝර්නින් හැමෝටම එහෙනම් අදත් මම ආව වැඩ පටන් ගන්න වෙනද වගේම තමයි අඳුරු වැසි බර උදේ ඉඳලම වැහැ වැහැ තියෙන කිව්වොත් එහෙනම් ගුඩ් මෝර්නින් හැමෝටම අදත් ඉතින් මම ආව වැඩ පටන් ගන්න අඳුරු වැහි බර දවසක උදේ ඉඳලා වහිනවා එපා වෙලා තියෙන්නේ හැමදාම කියලා මොකද ඉතින් දැන් මම ये अरपत्ते मुकद मे पीट पास एक्सोस फैन गहरी वर कर मे पत्र ली कपल ली पेंट कर दाती है अदन हई कर बरवे हेट वगे तम हई कर हेतु मे पेंट के वेल नूने दंग करें आने मेसर हाके लीट मेन ली कपड़े आने एक इसर इवर दान मन विकार बलांग इंद्र बे इपावेल तीन बलांग इंद्र मटन इपावेल तीन अरे इधिंग ना वेड़ेट भाई मे ली मैं का बड़ी वेड करना मे मित्र मे वायर टीका दाल तीन तंग इकत रोल हदला वायर टीक पड़ा टेप कल्ला पड़ा पिल विल हदन पिल हदला मे तिंट वेडेट ऐना वेडते हम मेम මම කලින් සැලසුම් කරලා තිබ්බේ නැති වැඩක් කරන්න යනවා ඒ තමයි මේකට ස්ටිකර් එකක් ගහනවා ලෝකෙ වටේ අවුරුදු 10ක් යනවා කෙනෙක් ලොකු දෙයක් මේකට සෑහෙන කල්පනා කරලා ලොකු සැලැස්මක් නැතුව මේ වැඩේ කරන්න බෑ සස් කරලා ඒව කළ සල්ලි ඉවර හම්බ කරලා ඉවර වෙලා මේවා කරන්නත් බෑ දෙවනි කන් හිතන්න ඔය සල්ලි තියෙන මිනිස්සු දැන් ඔය අපේ රටේ බිරියන ප්‍රතිව ඉන්නවනේ මොනතරම් ඒ මිනිස්සුන්ට आय सत पहाक्वात हम करें तो परंपरा पहाल सीजा कुणत जीव तुन है कि दंट होयल तीन मुदल हेवे मीन साले हम करना नवत्ता इक वेनम ट्रक इत ये ट्रक वेटन आई मे ट्रक मे ट्रक करें तीन इकमा सीर मदल गी वेट बाहन मेन सा अभी जीव तीन गमंग मे गमन अन गमंग तम मुदल होने का खोया इत इकट करतीन प्रधानमदेतम मंद मेकर सतम तीरने करे मेके स्टिकर हण इतिंग येम कि नोनेम लोक इसकन कि विन बेडक अभी अड़ी नाट पास कथा कर मम्मी आम प्लान मेहमेद भीम प्लान गहन दूर तीन दूर हदंड एम डी एफ इक मुख मेक वेन दूर दाइन सर मैं गलवल गलवल लालीर लालीकनी रीप पड़ने लाली तीर लाली का मोकर मे भीम हतन हरद इट पास मैं मेतने मे भी तीट तब फ्रेम मेक गहन मे संपूर्ण मेक वहाल दाना हरद मेहम फ्रेम गहल मेक तनिकर वहाल दाना मेतने मुखाने मम्म मेतने हार्ड बोर्ड गहल वहाल एकोडिंग मेन मे वे पेंट दिखर एक गहल बहाल दिन मैं मेमे कुर्ती कापटे कुर्ती कापटे कल रेक्सी इकड़ी गति अती बल सेनो ना उड़वेर तरह मैं रेक्सी कलवन इतने वस्ते मे क्या वाहन इतने मेतन तीन मे एंपियर दुलाह एंपियर ने वोल पीछे वोल दुलाह कर मेतन तीन आप रिट से मेमट विन लीक गहल हई करना मेतन अपे रिले सैट एडिक दिखाई बेड़े हम मेक मेम कैली कपल तम गहमक हार्ड बोर्ड दर अये एक सैट कर रे बेहार एन सा मम्म मे लंगल लंगल लीपट हलता मेक वहाँ इतना अभी बेड़े हम मेम Oh, oh, oh.
කියන ගත්තේ මෙච්චර දවසක් මේකේ මේ වයිපර් දෙක වැඩ කරේ නැහැ කියන්නේ වයිපරේ දැන් මෙතන මෙහෙම මෙතන වයිපර් දෙකේ වැඩ කරන මේ මත මොටරේ ඊට පස්සේ මේ තමා මේ වයිපරේට මොටරෙන් පවර් එකේන පොඩි කණු කෑලි දෙක එතකොට වෙනවද කරගෙන ඔය තමයි වයිපර් දෙමඩ පස්සේ ඔය දෙතම කරගෙන මොටරෙන් පවර් එකේ දෙන්න මේ විදිහට යනවා එතකොට මෙන්න මේ यहाँ कैल खेडला दिब्बे मैंने मे मेहा पे कैल इतिंग कैडल दिब्ब कैल देंगे हरगस हरगस्तर वाइपर दिख वेड करना कलिंग वाइपर दिख वेड करें तो वाइपर दिखा दागे हेतु कैडल दिब्बे सर वाइपर वेड मुकूत करके हम बोलने मैं आदत वैसा नहीं उदयवार में वाइपर देखा दा देती है पास एक करके हम बोलते हैं वैसा आने का मैं मंगा देखिए ये वेड़े वेड़े को वैसा पटांग आता है वैसे क्या दुर्टल है दैन तो मैं वाइपर देख वेड़े करे दैन ये तीन कहा उन्होंने याटा फ्रेम में कर है ना हम बेहू हेमोटम गुड मॉर्निंग हरिम लसन इल तीन दस मैं एक पड़ा मे बता पेन गोड दस बस मिगता रुब रोस ओके कल के रोस पाटर मेटा संपूर्ण पेन बहिदेन भीम मुल हेमतन मलदिंग बहन कल के रुब रोसिया थिंग अंग अपे माजी हम मैंने
අද ඔයගලට පේනවා දොර හයි කරලා තියෙන්නේ අපේ අලුත් දොර ඊට පස්සේ මම ඉස්සරහටත් MDF කියන පරණ දොරේ තිබුණ MDF කපලා ගානට කැපුවා ඊට පස්සේ මම මැද සිදුරක් කැපුවා හේතුව අර මොනවාද අපේ ලයිට් වල ඒ වගේ වල රිලේ සෙට් එකයි ඊට පස්සේ ෆියුස් බෝඩ් එකටයි අපිට ඔය කෑල ගලවන්න නැතුව ලේසියෙන්ම ඒ කියන්නේ පොඩි පියනක් දාලා ආය වහනවා හાર્ඩ් බෝඩ් වලින් කපරා එතකොට මම මෙතන මේ සිදුර තිබ්බේ එතකොට මේ හાર્ඩ් බෝඩ් එකේ පියන හතරක් ගලවලා අපිට මොකක් හරි ගැටලුවක් වුණොත් එමාර මේ රිලේ ටික බලා ගන්න ඊට පස්සේ ෆියුස් බලා ගන්න පුළුවන් නිසා නැත්තම් ඔය සම්පූර්ණ බෝඩ් එකම ගලවන්න එපා ඉතින් මන්ද ලෑස්ති වෙන්නේ මේ එන ගහලා මේ බෝඩ් එක හයි කරන්න දැන් මේකට ඉතින් කියන්න ඕනේ නැහනේ වහිනවා දවස් තුනක් පෑව දැන් අදයි වහිනවා අනික උදේවරුමට වැඩක් කරන්න ඕනේ නැහැ මේ නුවර යනවා පොඩි වැඩක් නිසා ඉතින් දැන් මම ලෑස්ති ඉන්නේ මේ බෝඩ් එක ගහලා ඉවර කරන්න එහෙනම් හැම වැඩත් එක ඒක ආය අරන් යන්න නමාව. ඒ හදපු එක්කන ඒක හරියට ආදලා නෑ. දැන් ඒක හෙට අරන් එනවා යාගේ ගෙදර. එහෙනම් මම දවිරනේ වයරින් කේමේ. දැන් මම දැම්මා බටට එක වයර් ටික දැම්මා ෆ්ලෙක්සිබල් බටයක් ගෙනල්ලා හෝස් එකක් ගෙනල්ලා. දැන් මම මේක දිවර කරනවා. ඒ කියන්නේ ෆ්ලෙක්සිබල් හෝස් එක මහදයක් කරන්නේ නැහැ ඉතින්. ඔය තියෙන ටිකත් ඇති. ක්ලිප් ටිකක් දාලා ක්ලිප් තියනවා. ඇති වෙයි කියලා හිතනවා. ක්ලිප් දෙකක් විතර තුනක් දාලා අද ඒක වහනවා. ඊට පස්සේ ඉස්සරහා කැලලක් තියෙනවා අර බිමට. කැලල එක දැන් ගාලා තියෙන එක ගහන්න ඕනේ. ආයේ උඩ මම අර කැටලොග් එකක අපේක කඩලා දානවා දැන්. මුලින් එක කරා නම් හරි කියලා හිතනවා. මොකද දැන් පොඩ්ඩක් පායලා තියෙන්නේ. එහෙනම් හම්බෙමු වෙලත් එක්ක. एंड हेमट गुड मॉर्निंग मैं अद करण लेने अभी मे बस के इसरा कैल्ले रेक्स इन गाँवे इतनी मम्म रेक्स इन गिना लतीन आप रेक्स इन मतलब पावचर मेवल रेक्स इन कैल कड़ी तीन आप इतना मेक मत पावचर की बस के इसरा कैल्ले हरगा इतनी मम्म मेकदमा अभी बस के इसरा कैल बित्ती बितने इसरा कैल एस्टिकर मुको तलवा रेक्स अलवाने फोटो लस्ट तीन है बेड दिखे अनेक मैं दवा स्की बेडक रही अपे टेल कड़ा इन सब दवा दिखे बेडक रही बेरे ना पेन नाइक मिथि मिथन मे पुडिंग अतर पार गेल यटिंग हारंगे तीन अत्र कुहमद आवे के तागंडमे मे पिति बागे बागे जनल हड़दे पाल हड़नावा फास्ट इतनी कायंकर अनेक मे ये पेरे दिवल पत्ति गिदर हस्कांडी एक्टांग पिटे पेर गैनक मेरना महिता न्यूस गिया नूर रंब के ती गमेम अलप कंत मैं टीके बल तीन कंत इतना पड़ते कमे
අදත්තාව බස් එකේ ඉතුරු ටික් කරන්න දැන් ඊයේ මම මේක කැලලා ගහලා ඉවර කරා මෙලවස අද මෙතනින් එහාට මේ බිම ඉතුරු කැලලා ගහන්න තියෙනවා මෙතන කැලලා කලවන්න තියෙනවා ඊළඟට මෙතනත් තරවන්න තියෙනවා ඒකල මම අද ගහලා ඉවර කරන්න තමයි යන්නේ මේ සම්පූර්ණ බිම මම අද ඉවර කරන්න ඔක්කොම තමයි හිතාගෙන ඉන්නේ එහෙනම් බලමු වැඩත් එක හැමෝම කරන්නන්නේ මම ඔයාලට පෙන්නනම් ඊයේ කරපු ටික ඊ නෙමෙයි ඇත්තටම මම ටිකක් සන්තෝෂෙන් කතා කරන්න හේතුව ඩ්‍රයිවිං කියන්නේ වර වාහන ගන්න එකේ ට්‍රයල් තිබ්බයි ඊ ඉතින් පාස් දැන් ඉතින් ලයිසන් එක ගෙනකන් තමයිනේ ටෙම්පරරි එක හම්බෙලා තියෙන්නේ බය නැතුව උණු තරග දැන් ගිය හැකි ඊට පස්සේ ඒ වගේම තමයි හෙට මම පටන් ගන්නවා ලොකු ටුවර් එකක් යන්න බස් එකේ නෙමෙයි බයික් එකේ ඇත්තටම කිව්වොත් එහෙම බස් එකේ යන්න කලින් පොඩි වැඩක් තියෙනවා කරන්න මයික පස්සේ කියන්නම් ඒ වයිසරට ඉතින් ඒකට තැන් බලන්නත් එක්ක යන්නේ දවස් 4ක වගේ ටුවර් එකක් ඒකට දිල්ලෙත් වෙනවා ඊට පස්සේ අපේ චතුරමල්ලි අපේ මල්ලි අපි කට්ටිය තමයි යන්නේ එහෙනම් ඒකත් එක්කත් හම්බෙමු ඒකේ මම වීඩියෝ එඩිට් කරපු ගාම දාන්න හිතන් ඉන්නේ මොකද හැමෝම බස් එක හදන යාම බලලා දැන් එපා වෙලා නැත්තේ ඒ නිසා ඒ අතරට අපේ ටුවර් එකේ වීඩියෝ තමයි දාන්නම් දැන් බලමු මම ඇත්තට වැඩ කරන්න පටන් ගත්තේ දවස් 3කට පස්සේ නේද දවස් 2කට පස්සේ කියන්නේ දෙවෙනිද වැඩ කරේ නැහැ දෙවෙනිද මම කොළඹ ගියා ඊට පස්සේ ඊයේ ට්‍රයිල් පෙන්නවා ගෙදර ආවා ඒතර ඊයේ පෙරේද වැඩ කරේ නැහැ ඊට කලින් දවසේ තමයි වැඩ කරේ දැන් අද ටිකක් කරනවා
ඊටසේ ආය හෙට ඉඳලා අටවෙනි දවසේ වැඩක් කරන්න වෙන්නේ. දැන් ඉඳන් මම හිතන් ඉන්නේ අද මේකේ සෑහෙන වැඩක් කරන්න පුළුවන් ප්‍රමාණයකින් මේක ඇලවන් ගහලා ඉවර කරලා තියෙන්නේ. දැන් මම අද කරන්නේ ආ මෙතරත් මම ගහලා තියෙන්නේ. ආ එතන අවුලන්නේ නැහැ කිසි එකේ තියෙනව නේද? දැන් මම කරන්න යන්නේ මෙන්න මේ වදෙක් ගලවනවා. මේ තහඩු ගලවලා ඔය තහඩු දෙකෙත් මේ විදිහටම ගහනවා මේක. මොනවාද? මේ රෙක්සින්. ඊට පස්සේ මෙන්න මේ කොටස තියෙන්නේ. ඕකට තමයි රෙක්සින් තමයි ගහන්නේ. ඒ කියන්නේ ලස්සනයි රෙක්සින් දැම්මම නේද? පොඩි නියම් අර. මන් දන්නේ මට නම් පොඩි අර නියම්. ලෙදර් ගතියක් තියෙනවා ඒක. කියන්නේ කාර් එක වගේ ගතියකුත් එනවා. හරිද? ඒ නිසා තමයි රෙක්සින් ගහන්නේ. ඉතින් එහෙනම් අපි වැඩ දෙක හම්බෙමු. අර අර අඬක් ගන්න. මෙන්න මේ අඬේ ඔය ටිකේ තමයි දැන් අද ගහන්න හිතන් ඉන්නේ. මට ෂුගර් නෑ මේ ගම් මියුරේද කියලා. මොකද මේකට සැහැණ ගම් ඕනේ. ගාන ගම් එක තමයි මල්ටිබෝන්. එතන මම රෙක්සින් එක ගහන්නේ. මුලින් මම මේ සිල්ල ෆොයිල් එක ගන්න. සිල්ල ෆොයිල් එක ගහන්නේ හේතු දෙකකට. එකක් තමයි සිල්ල ෆොයිල් එක ගහුවට පස්සේ රස්නේ නේද? මේ රස්නේ තියෙන වෙලාවට ඒක චුට්ටක් කෙනෙක් අඩු වෙනවා. ඊට පස්සේ සීතල දවස් වෙනවා. උදාහරණ නෝර්ලේ පැත්තේ හිටියොත් මේ යකඩ සීතල වෙනවා. අම්බාන්ට මුකුත් නෑ. අය අල්ලන්න බෑ. ගල් වගේ සීතල වෙනවා. එහෙනම් මේ ඒ සීතල ඉන්නෙත් නෑනේ. උෂ්ණත්වයේනුයි සීතලනුයි දෙකෙන්ම ආරක්ෂා වෙන්න කියලා තමයි සිල හොයල ගහන්නේ. ගහලා ඒක උඩින් රෙක්සින් එක කලනවා. ඒක උෂ්ණත්වයේනුයි සීතලනුයි ආරක්ෂා වෙන අනිත් එක තමයි සිල පොයල පොඩි නිකන් පංච එකක් වගේ නේ. චොටි ගතියක් තියෙනවා. නිකම්ම රෙක්සින් එක මේක ඇලෙව්වහම ඒක ටිකක් අර හයියට තමයි අතර දෙන්නේ. ඒ හින්දා දැන් මේ රෙක්සින් මේ සිල පොයල ගහලා තියෙන්නේ. ඒතර මෙහෙම සිල පොයල ගහලා ඒක උඩින් රෙක්සින් එක දැම්මහම ඇත්තටම අර පොඩි අමුතු ගතියක් තියෙනවා. ඒ කියන්නේ පංච එකක් තියෙනවා වගේ තේරෙනවා ඒක. හරිද? එහෙනම් තව හේතු දෙකෙන් තමයි සිල්ප ෆොයිල් එක ගහන්නේ. එහෙනම් එකට